මම අද ඔයාලට හරිම ලේසියෙන් ගොඩක් රසට ගොඩක් ලස්සනට මේ වගේ ස්නෝ දාලා ක්‍රිස්මස් ට්‍රී කප්කේක් හදන හැටි අරගෙන ආවා. මෘදුවට මෙලෙක්වට හදපු චොක්ලට් කප්කේක් උඩින් අයිස්ක්‍රීම් කෝන් තියලා බටර් ක්‍රීම් වලින් කවර් කරලා මේ ගොඩක් ලස්සන රසවත් ක්‍රිස්මස් ට්‍රී කප්කේක් හදන්නේ. අපි එහෙනම් මේ වගේ ලස්සන රසවත් මෘදු මෙලෙක් ක්‍රිස්මස් ට්‍රී කප්කේක් හදාගන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. ක්‍රිස්මස් ට්‍රී කප්කේක් හදන්න පාන් පිටි සීනි, unsweetened coca powder, baking soda, ලුණු, melted butter, බිත්තර, vanilla, strong coffee, butter milk අරගෙන තියෙනවා. ඔයාලට butter milk නැත්නම් fresh milk අරගෙන fresh milk වලට දෙහි බිඳු කීපයක් මිරිකලා අරගන්න. ඒ වගේම sour cream අරගෙන තියෙනවා. sour cream නැත්නම් sour cream වෙනුවට plain yogurt පාවිච්චි කරන්න පුළුවන්. Christmas tree cupcake වල butter cream frosting එක හදන්න, Christmas tree එක හදන්න butter, icing sugar, vanilla, fresh milk, food coloring, කොළපාට food coloring අරගෙන තියෙනවා. ඒ වගේම මේ sugar cone, ඒ කියන්නේ ice cream cone, මෙන්න මේ වගේ ice cream cone අරගෙන තියෙනවා. number 14 star nozzle එක piping bag එකකට දාලා අරගෙන තියෙනවා. තවත් piping bag එකක මේ වගේ tip එක කපලා අරගෙන තියෙනවා. oven එක Fahrenheit 350ට එහෙම නැත්නම් Celsius 176ට preheat වෙන්න තිබ්බා. cupcake tray එකට මේ වගේ cupcake cup ටිකක් දාලා අරගෙන තියෙනවා. bowl එකකට බිත්තර එකතු කරලා හොඳින් whisk කරනවා. whisk කරපු බිත්තර එකට butter milk ටික දානවා. ඒ වගේම sour cream ටික දානවා. හොඳින් මිශ්‍ර කරනවා. melted butter ටික දාලා හොඳින් මිශ්‍ර කරනවා. හොඳින් නිවිච්ච strong coffee ටික දාලා තව ටිකක් මිශ්‍ර කරනවා. vanilla ටිකත් එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. strainer එකකට පිටි ටික දානවා. baking soda ටිකත් එකතු කරනවා. ලුණු ටිකත් එකතු කරනවා. සීනි ටිකත් ස්ට්‍රේන් එකටම දානවා. unsweetened coca powder ටිකත් ස්ට්‍රේන් එකට දානවා. ස්ට්‍රේන් එකට දාපු පිටි, සීනි, baking soda, coca powder, ලුණු කලින් අපි හදපු බිත්තර මිශ්‍රණයට හලනවා. ස්පැචුලා එකකින් පිටි මිශ්‍රණයත් දියර මිශ්‍රණයත් ලම්ප හිටින්න නැති වෙන්න හොඳින් මිශ්‍ර කරනවා.
ලම්ප් නැති වෙන්න හොඳින් මිශ්‍ර කරපු චොක්ලට් කේක් මිශ්‍රණය කලින් අපි දාගත්ත කප් කේක් කප් තියෙන්නේ අන්නේ කප් වලින් 3න් 2ක් වගේ පිරෙන විදිහට කප් වලට එකතු කරනවා. ෆැරන්හයිට් 350ට එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 15ත් 20ත් අතර වේලාවක් බේක් කරනවා. මේ කප් කේක් ටික බේක් වෙන්න හරියටම විනාඩි 15ක් ගියා. මේ වගේ වයර් එකක් උඩ කප් කේක් ටික හොඳින් නිවෙනකල් තියෙනවා. බෝල් එකකට බටර් එකතු කරලා හොඳින් බීට් කරනවා. බටර් ටික හොඳට මේ වගේ ක්‍රීම් වෙනකොට වැනිලා එකතු කරනවා. හොඳින් ක්‍රීම් කරපු බටර් එකට අයිසින් සුගර් වලින් කොටසක් ස්ට්‍රේන් එකකින් හලනවා. අයිසින් සුගර් වලින් කොටසක් මේ වගේ ක්‍රීම් කරපු බටර් එකට හැලුවට පස්සේ බීටර් එකෙන් හොඳින් බීට් කරනවා. ඊළඟට ෆ්‍රෙෂ් මිල්ක් ටිකත් එකතු කරනවා. ෆ්‍රෙෂ් මිල්ක් ටික එකතු කරලා තව ටිකක් හොඳින් බීට් කරනවා. අයිසින් සුගර් වලින් තවත් කොටසක් මේ විදිහට බීට් කරපු බටර් අයිසින් එකට හලනවා. අයිසින් සුගර් එකතු කරලා මේ විදිහට හොඳින් බීට් කරනවා. මේ වගේ කොටස් වශයෙන් අයිසින් සුගර් එකතු කරමින් බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් එක හදනවා. බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් මෙන්න මේ වගේ ඝනකමට හදාගත්තා. සුදු පාට බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් එක අවශ්‍ය වෙන හින්දා මේ බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් එකෙන් කොටසක් අයින් කරනවා. ඉතිරි බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් වලට කොළ පාට ෆුඩ් කලරින් එකතු කරනවා. කොළ පාට ෆුඩ් කලරින් ටිකක් වැඩිපුර එකතු කරලා තද කොළ පාටට බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් එක හදනවා. මෙන්න මේ වගේ තද කොළ පාටට බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් හැදුවා. ඉතින් ඔයාලට කළු පාට ෆුඩ් කලරින් තියෙනවා නම් කළු පාට ෆුඩ් කලරින් බිඳුවක් වගේ එකතු කරොත් තව ටිකක් තද කොළ පාටට හදා ගන්න පුළුවන්. නම්බර් 14 ස්ටාර් නොසල් එක දාපු පයිපින් බෑග් එකට කොළ පාට බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් ටික දානවා. ඒ වගේම ටිප් එක කපපු පයිපින් බෑග් එකට සුදු පාට බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් ටික දානවා. කප්කේක් බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් හදලා ඉවරයි. අපි දැන් ක්‍රිස්මස් ට්‍රී කප්කේක් එක හදන හැටි බලමු. මේ වගේ කප්කේක් එක වටේට බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් දානවා. ස්පැචුලා එකකින් හරි පිහියකින් හරි
මේ විදිහට බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් ටිකක් වටේට තුනී කරනවා. ඒ වගේම මේ වගේ අයිස්ක්‍රීම් කෝන් එකක් අරගෙන අයිස්ක්‍රීම් කෝන් එකේ වටේට මේ වගේ කොළ පාට බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් එක තවරනවා. මේ වගේ කොළ පාට බටර් අයිසින් තවරපු අයිස්ක්‍රීම් කෝන් එක මේ විදිහට කප් කේක් එක උඩින් තියනවා. ඊළඟට ස්ටාර් නොසල් එක දාපු කොළ පාට බටර් ක්‍රීම් ෆ්‍රෝස්ටින් මේ විදිහට වටේට දානවා. ස්ටාර් නොසල් එකෙන් මේ විදිහට ක්‍රිස්මස් ට්‍රී එක අයිසින් කරනවා. මේ වගේ හදපු ක්‍රිස්මස් ට්‍රී එක උඩට ස්නෝ වැටිලා වගේ හිටින්න අයිසින් සුගර් ටිකක් ස්ට්‍රේන් එකකින් මේ විදිහට ඉහෙනවා. මේ විදිහට ඉතුරු ක්‍රිස්මස් ට්‍රී කප් කේක් ටිකත් හදනවා. ඉතින් ඔයාලත් මගේ මේ නත්තල් කෑම මේසය ලස්සන කරන්න ගොඩාක් රසට හදපු ක්‍රිස්මස් ට්‍රී කප් කේක් වලට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් බටන් එක ළඟ තියෙන පුංචි බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයිත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.